හැමෝටම ආයිබෝවන් කියලා පිළිගන්නවා දත් ඔයාලා එකතු වෙලා ඉන්නේ සෑම් ටෙක් SL YouTube channel එකත් එක්ක. අද අපි unbox video එකක් අරන් වෙලා තියෙන්නේ. අද අපි unbox කරන්න යන්නේ Samsung A30S mobile phone එක. එහෙනම් අපි බලමු box එකේ මොනවද සඳහන් කරලා තියෙන්නේ කියලා. box එකේ පිටිපැත්තේ අපිට සඳහන් කරලා තියෙනවා V display එකක් තියෙනවා, triple camera එකක් තියෙනවා. මේකට තව විශේෂම දේ තමයි on screen fingerprint sensor එකක් තියෙනවා. box එකේ මේ පැත්තේ අපිට බලා ගන්න පුළුවන් Samsung Galaxy A30S කියලා එයාලා සඳහන් කරලා තියෙනවා. හරි එහෙනම් අපි box එක open කරලා බලමු device එකත් එක්ක අපිට තව මොනවද හම් වෙන්නේ කියලා. ඇතුළෙත් අපිට මේ වගේ පොඩි box එකක් බලා ගන්න පුළුවන්. මේ තියෙන්නේ අපේ Samsung A30S device එක. අපි එළියට අරන් බලමු. මේ device එකේ back එක ගත්තොත් මේක plastic වගේ glass material එකකින් එන්නේ. මේක fingerprint එහෙම හිටිනවා වගේ පේන විදියට. phone එක පොඩ්ඩක් slim A series එකේ phone කොහොමත් slim එකට එන්නේ. හරියනවා අපි මේක පැත්තකින් තියලා බලමු අපේ තව මොනවද box එකේ අඩංගු වෙන්නේ කියලා. ඒකේ තව charger එකක් සමග hand free එකක් තියෙනවා. අපිට මේකේ sim removal tool එක බලා ගන්න පුළුවන්. charger එකේ සඳහන් කරලා තියෙනවා 15 volt fast charging කියලා. තව අපිට hand free එකක් හම් වෙනවා. ඒ වගේම මේකේ USB port එක තියෙන්නේ USB C port එකක් මේකට එන්නේ. අපිට USB cable එකකුත් හම්බෙලා තියෙනවා. අපිට මේකේ තව back cover එකක් යාලා box එකේ දාලා වෙලා තියෙනවා. silicon back cover එකක්. normal පාවිච්චියට හොඳයි අපිට හම්බෙලා තියෙන මේ silicon back cover එක. අපි අපිට හම්බුන silicon back cover එක mobile phone එකට අපි දාගමු. එයාලගේ warranty card එක සහ එයාලගේ use manual එක අපිට බලා ගන්න පුළුවන්. මේකට 1 year warranty එකක් තියෙනවා. හරි අපි paperworks ටික පැත්තකින් තියාගමු. මේකේ අපිට main cam එක බලා ගන්න පුළුවන්. මේකේ wide cam එක තියෙනවා 25 megapixel. ඒ වගේම ultra wide එක තියෙනවා 8 megapixel වලින් බලා ගන්න පුළුවන්. depth sensor එක තියෙනවා megapixel 5යි. ඒ වගේම LED pass light එකක් තියෙනවා. ඒ වගේම මේකට එන්නේ infinity V display එකක් super AMOLED LED. තව අපිට මේකේ පාතින් බලා ගන්න පුළුවන් ස්පීකර් එක, ඒ වගේම USB type C port එක සහ 3.5mm earphone jack එක සහ mic එක. මේකේ front cam එක 16 megapixel වලින් අපිට බලා ගන්න පුළුවන්. තව මේකේ උඩින් තියෙනවා noise cancellation mic එක. තව අපිට side එකෙන් බලා ගන්න පුළුවන් මේකේ power button එක සමග volume up down button එක. මේකේ battery ගැන කතා කරනවා නම් lithium ion 4000 mAh battery එකක් මේකට තියෙනවා. තව දුරටත් මේකේ display එක ගැන කතා කරොත් මේකේ display එකේ size එක අඟල් 6.4ක් තියෙනවා. resolution එක 720යි 1560 pixel වලින් බලා ගන්න පුළුවන්. pixel density එක 268. ෆෝන් එකේ RAM එක ගැන කතා කරනවා නම් මේක 4GB RAM එකක් තියෙනවා. මේකේ storage එක 64 වලින් බලා ගන්න පුළුවන්. තව මේකේ එනවා 32GB storage එකක් සමග 3GB RAM එක, ඒ වගේම 128GB සමග 4GB RAM එක. මේකට තව අපිට storage එක වැඩි කරගන්න ඕන නම් අපිට SD card එකක් පාවිච්චි කරන්න පුළුවන්. මේ ෆෝන් එකේ release date එක 2019 නොවැම්බර් වල තමයි මේක රිලීස් වෙලා තියෙන්නේ. මේක මිල ගණන් ගැන කතා කරනවා නම් මේ 40000ක් 45000ක් අතර මේක අපිට ලබා ගන්න පුළුවන්.
ඒ වගේම අපිට මේකට නැනෝ සිම් කාඩ් දෙකක් දාලා යූස් කරන්න පුළුවන්. තව මේකේ නෙට්වර්ක් එක ගැන කතා කරොත් අපිට මේක 4G වලින් තමයි අපිට බලා ගන්න පුළුවන්. 4G LTE වලින් අපිට මේ ෆෝන් එක ලබා ගන්න පුළුවන්. මේ ෆෝන් එකේ වැඩි විස්තර දැනගන්න ඕන නම් ඔයාලා පාතින් කමෙන්ට් කරන්න. ඒ වගේම මේ ෆෝන් එක දැනටත් ඔයාලා පාවිච්චි කරනවා නම් මේකේ හොඳ නරක පාතින් කමෙන්ට් කරගෙන යන්න අනිත් යාළුවන්ට බලා ගන්න. තවත් මේ වගේ අන්බොක්ස් වීඩියෝ එකකින් හමු වෙමු. එහෙනම් ගිහිල්ලා එන්න අමතකව Sam Tech SL YouTube channel එක subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon එකත් click කරගෙන යන්න. සුබ දවසක්.